Welcome to my channel. Hello hello. ඔන්න ඉතින් ඔයාලට ලස්සන මල් එක්ක පැකේජ් එකක් අරන් ආවා. වටිනා වර්ග ගොඩක් එක්ක තියෙන පැකේජ් එකක් මේක. ඉතින් ඔන්න ඔයාලට මම පෙන්නන්නම් දැන් ඔයාලගේ පැකේජ් එකට හම්බෙන වර්ග ටික. මෙන්න මෙයා ෆෙලිසිටා. මෙයාගේ පොඩි පැලයකුත් තියෙනවා. ඒ පැලෙත් එක්කම තමයි ඔයාලට මේක හම්බෙන්නේ. මෙයා ෆෙලිසිටා. ඊළඟට මෙයා මල ගොඩාක් ලොකු වෙලා බයි කලර් වෙන අල්මිරා. ඔන්න එයාවත් කට් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලා හැමෝම හැම තිස්සෙම මගෙන් ඉල්ලන වර්ගයක් තමයි නිව් පර්පල්. ඉතින් මෙයාත් නිව් පර්පල් ලස්සන පැලයක් මලක් එක්කම. හරි නිරෝගී පැලයක් එයා. මෙයා තමයි පැනඩෝලා. එයා ඉතින් ලස්සන සීනි බෝල රෝස පාටක් තියෙන්නේ. මෙයා ප්‍රින්සස් අමාලියා. ඔන්න එයාගේත් මුල් ගොඩාක් තියෙන ඕන විදියකට කට් කරගන්න පුළුවන් කෙනෙක්. එයාත් ප්‍රින්සස් අමාලියා මල මාර ලස්සනයි. ඔන්න ඔය විදියට තමයි එයාගේ තියෙන්නේ. ඊළඟට ඉතින් ඇන්තූරියම් ලෝකේ ජනප්‍රියම වර්ගයේ ලිවියම් රෙඩ්. ඔන්න එයාගේ ලස්සන කඳ පැලයක් තියෙන හොඳට වටේට මුල් දාලා. ඔන්න මෙයත් තියෙනවා ඒ පැකේජ් එකට. ඊළඟට මෙයා රේන්බෝ මල බයි කලර් වෙච්ච එකක්. මෙයාගේ නම් තියෙන ටොප් කට් එකක්. ඔන්න මෙයත් ඔයාලගේ පැකේජ් එකට හම්බෙනවා. ඊළඟට මල ගොඩාක් ලොකු වෙන චොක්ලට් ජයන්ට්. ගොඩක් දෙනා ළඟ අඩු වර්ගයක්. ඒ වගේම මල පුදුම ලස්සන වර්ගයක් තමයි චොක්ලට් ජයන්ට් කියන්නේ. ඔන්න ඊළඟට මෙයා ෆ්ලෑෂ්. මෙයාගෙත් ඔන්න කට් කරන්න පුළුවන් ෆ්ලෑෂ් ගහක් එක්ක තමයි මේ පැකේජ් එකට ඔයාලට හම්බෙන්නේ. ඊළඟට මෙයා තැඹිලි පාට මාටිස්. මෙයා මාටිස්. මෙයාවත් ඔන්න කට් කරගන්න පුළුවන් ඔයාලට. ඔක්කොම ගත්ත ගමන් ඔක්කොම නෙවෙයි, රේන්බෝ එක ඇරෙන්න අනිත් ඔක්කොම ඔයාලට කට් කරගන්න පුළුවන්. නිව් පර්පල් එකත් ටික දවසකින් කට් කරගන්න පුළුවන්. ඉතින් ඉක්මනට කට් කරගන්න පුළුවන් වර්ග ටිකක් ගස් ටිකක් තමයි ඔයාලට මේ පැකේජ් එකට ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ලස්සනම මල් ටිකක් එක්ක වෙනස් පාට වලින් ලස්සනම සෙට් එකක් තියෙන්නේ. මෙයා රෝස පාට. ඊළඟට මෙයා සුදුයි රෝසයි වගේ. මෙයා ටිකක් රතු, එයාගේ මල චුට්ටක් අවුල් වෙලා තියෙන්නේ. ඊළඟට මෙයා පුදුම ලස්සනයි. මෙයා මෙරුන් පාටක් එක්ක එන බයි කලර් වෙන ලොකුම ලොකු මල් පිපෙන වර්ගයක්. ඒක මාර ලස්සන වර්ගයක්. ගොඩක් දෙනෙක් මගෙන් ඉස්සර ගත්ත වර්ගයක්. මං ගාව දැන් ගොඩක් පැල නෑ ඒකේ. ඊළඟට මෙයා නිව් පර්පල්. මෙයාව දන්නවනේ දම් පාට. එයාත් කවදාවත් මිල බහින්නේ නැති වර්ග. මෙයාත් ලිවියම් රෙඩ් ඔයාලා දන්නවා. ඒක රතු පාටයි සුදු පාටයි. ඊළඟට මෙයා කළු පාට, මෙයා බ්‍රවුන් කලර් එකෙන්. ඊට පස්සේ මෙයා තැඹිලි පාට. මෙයා ඉතින් ඔන්න පාට ගොඩක් එක්ක ඔයාලා ආසම වර්ග සෙට් එකක් තමයි මේ පැකේජ් එක. ඉතින් මේකෙන් එකම එකයි දෙන්න පුළුවන්. ඔයාලට මුල් ටික එහෙම පැහැදිලිව දකින්න ඇති. ඔන්න ඔය විදිහට නිරෝගී ගස් ටිකක් තියෙන්නේ. ෆෙලිසිටා එකේ මල චුට්ටක් වැස්සට අවුල් වෙලා තියෙන්නේ. ඉතින් අනිත් ඒවා ඔක්කොම ලස්සනට තියෙනවා. ඔන්න වටිනම සෙට් එකක්. මිල වැඩිම වර්ග ටිකක් එක්ක දුර්ලභ වර්ගත් එක්ක ඔයාලට හොඳම පැකේජ් එකක්. ඉතින් මේ පැකේජ් එක ගෙදර හදන කෙනෙක්ට වුණත්, ඒත් නැතිනම් ව්‍යාපාරයක් පටන් ගන්න හිතන් ඉන්න කෙනෙක්ට වුණත් ඔන්න වටිනම වර්ගයක්. මොකද ගෙදර හදන අයට ලස්සනට හදන්න පුළුවන් පාට ගොඩකින් මල් එක්ක තියෙන සෙට් එකක්. ඉතින් ව්‍යාපාරයක් පටන් ගන්න හිතන කෙනෙක් නම් ඔයාලට ඔන්න කට් කරගන්නම පුළුවන් වර්ග ටිකක් එක්ක තමයි, ගස් ටිකක් එක්ක තමයි මේ පැකේජ් එක තියෙන්නේ. ඉතින් ඒවත් ඉල්ලුම ඉහළම වර්ග මේ නිව් පර්පල්, ඊළඟට අල්මිරා, ෆෙලිසිටා, චොක්ලට් ජයන්ට්, ලිවියම්, ෆ්ලෑෂ්, මාරිස්, රේන්බෝ මේ ඔක්කොම ඉල්ලුම ඉහළම වර්ග. ඉතින්. ඔයාලට මේකේ වටිනාකම කොච්චරද කියලා ගස් ටික දැක්කහම තේරෙන්න ඇති. ඉතින් ඔයාලට මේ සෙට් එක ඕන නම් ඉක්මනින් මට WhatsApp message එකක් දාන්න පහළ තියෙන මගේ නම්බර් එකට. මේකේ පැකේජ් නම්බර් එක 1693. ඉතින් 1693 පැකේජ් එක මේ සෙට් එක ඔයාලට රුපියල් 10,000කට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ සෙට් එක ඕන නම් 1693 පැකේජ් එක කියලා මට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔන්න ගානත් කිව්වා. ඔයාලට මිල ගණන් දැනගන්න වෙනම ආයෙ WhatsApp එන්න කියන්නේ නැහැ මේ පැකේජ් එක. මොකද මේක වටිනම මිලකට දෙන වටිනාම වර්ග එක්ක තියෙන හොඳම පැකේජ් එකක්. ඉතින් ඔන්න එකම එක්කෙනෙක්ට දෙන්න පුළුවන්, ඉක්මන් කරන කෙනෙක්ට ඔන්න ගන්න පුළුවන් සුපිරිම පැකේජ් එක. එහෙනම් ඉතින් පරක්කු කරන්න එපා, ඔයාගේ පැකේජ් එක ඉක්මනින්ම වෙන් කරගන්න. තනි තනි වර්ග දෙනකොට ගොඩක් අය 1500 2000ට දෙන වර්ගවත් මේ පැකේජ් එකේ ඔයාලට පොඩි ගාණක් තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේ පැකේජ් එක ඔයා මග ඇර ගන්න එපා. ඉක්මනින් ඔයාගේ ඕඩර් එක කන්ෆර්ම් කරගන්න මගේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මගේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය ඉන්නවා නම් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉස්සරහට ඔයාලට මේ වගේ ලස්සනම වටිනම පැකේජ් වගේම ඇන්තූරියම් ඇග්ලෝනිමා වගාව සම්බන්ධ ගොඩක් දැනුම ඔයාලට මගේ චැනල් එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයා මගේ චැනල් එකට තාමත් අලුත් නම් ඔයාලට ඉස්සරහට තව ගොඩක් දේවල් ඉගෙන ගන්න ඕන නම් මගේ චැනල් එක අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ඔයාලට පහළට පහළට ගිහින් වීඩියෝස් බැලුවොත් ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් දැනටමත්. ඉතින් එහෙම බලලා ඔයාට වැදගත් කියලා හිතෙනවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉස්සරහට මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මේ වගේ වටිනා පැකේජ් එකක් මිස් කරගන්න එපා. පැකේජ් එක ඕනේ නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාගේ ඕඩර් එකත් කන්ෆර්ම් කරගන්න..